ලෝකයේ සුන්දරම දුම්රිය ගමන විදිහට හඳුන්වන ශ්‍රී ලංකාවේ උඩරට දුම්රිය ගමන ගැන ඔබ දන්නවද? මීදුමෙන් වැසුණු කඳුපන්ති සහ නිල්වන් තේ යායන් මැදින් යන මේ ගමන ඇත්තටම හීනයක් වගේ. විශේෂයෙන්ම ඇල්ල සහ මහනුවර අතර ගමන සංචාරකයන්ගේ වැඩිම ආකර්ෂණය දිනාගත්තක්. සුප්‍රසිද්ධ නයින් ආච් පාලම උඩින් දුම්රිය ඇදී යන දර්ශනය ලෝකයේම අවධානය දිනාගත් දර්ශනයක් බවට පත් වෙලා තියෙනවා. සීතල මීදුම අතරින් උමන් මාර්ග පසු කරමින් දිය ඇලි අසලින් යන මේ ගමනේදී ලැබෙන අත්දැකීම වචනයෙන් විස්තර කරන්න බැහැ. ඒ නිසයි ලෝකයේ ලස්සනම දුම්රිය මාර්ග අතරට ලංකාවේ මේ මාර්ගයත් ඇතුළත් වෙන්නේ. ඔබත් මේ සුන්දර අත්දැකීම විඳලා තියනවාද? නැත්තම් යන්න ආසාවෙන් ඉන්න කෙනෙක්ද? පහලින් කමෙන්ට් කරන්න. මේ වගේ තවත් ලස්සන වීඩියෝ බලන්න සයිබර් KPS subscribe කරන්න.